බල කීපයක් නිසා සිදුවන සමස්ත කාර්ය වස්තුවේ චාලක ශක්ති වෙනසට සමානයි. සමස්ත කාර්ය සැලකුවොත් සංස්ථිතික බල නිසා සිදුවන කාර්යයයි අසංස්ථිතික බල නිසා සිදුවන කාර්යයයි එකතුව සමස්ත කාර්ය චාලක ශක්ති වෙනසට සමානයි. සංස්ථිතික බලයකින් සිදුවන කාර්ය නිසා වස්තුවක නැත්නම් පද්ධතියක විභව ශක්තිය වෙනස් වෙනවා. හරියටම ප්‍රකාශ කරනවා නම් සංස්ථිතික බලයකින් සිදුවන කාර්ය විභව ශක්ති වෙනසේ ඍණ අගයට සමානයි. මේ පැහැදිලි කිරීම පසුවට සිදු කරනවා. විභව ශක්ති වෙනස කියන්නේ දෙවෙනි අවස්ථාවේ විභව ශක්තිය අඩු කිරීම පළවෙනි අවස්ථාවේ විභව ශක්තිය. දැන් 1 සහ 2 කියන පද වෙන වෙනම දැක්වුවොත් මේ විදිහේ ප්‍රකාශනයක් ලබා ගන්නට පුළුවන්. යන්ත්‍ර විද්‍යාවේ න වැදගත් සමීකරණයක්. ඉදිරිපත් කරන ගැටලුවල ස්වභාවයට අනුව ඇතැම් අවස්ථාවලදී ඝර්ෂණ බලය වගේ අසංස්ථිතික බල නිසා සිදුවන කාර්ය නොසලකා හරින්නට පුළුවන් නම් ඒ විදිහේ අවස්ථාවක යම් කිසි වස්තුවක නැත්නම් පද්ධතියක ආරම්භක පළවෙනි අවස්ථාවේ චාලක ශක්තියයි විභව ශක්තියයි එකතුව ඕනෑම දෙවෙනි අවස්ථාවක චාලක ශක්තියයි විභව ශක්තියයි එකතුවට සමානයි. අසංස්ථිතික බල නිසා සිදුවන කාර්ය නොසලකා හරිය හැකි නම් පළවෙනි අවස්ථාවේ චාලක ශක්තියයි විභව ශක්තියයි එකතුව දෙවෙනි අවස්ථාවේ චාලක ශක්තියයි විභව ශක්තියයි එකතුවට සමානයි. පද්ධතියක චාලක ශක්තියයි විභව ශක්තියයි එකතුව ඒ පද්ධතියේ මුළු යාන්ත්‍රික ශක්තිය විදිහට හඳුන්වනවා. ඒ නිසා අසංස්ථිතික බල නිසා සිදුවන කාර්ය බිඳුවයි නම් පද්ධතියක ආරම්භක මුළු යාන්ත්‍රික ශක්තිය තවත් අවස්ථාවක මුළු යාන්ත්‍රික ශක්තියට සමානයි. දෙවෙනි අවස්ථාවක මුළු යාන්ත්‍රික ශක්තියට සමානයි. ඒ නදහස් කරන්නේ මුළු යාන්ත්‍රික ශක්තිය වෙනස් නොවන බව. පද්ධතියේ මුළු යාන්ත්‍රික ශක්තිය වෙනස් නොවන බව. මෙය යාන්ත්‍රික ශක්ති සංස්ථිති නියමය විදිහට හඳුන්වනවා. ඒ නිසා ගැටලුවකදී අසංස්ථිතික බල නිසා සිදුවන කාර්ය නොසලකා හැරිය හැකි නම් යාන්ත්‍රික ශක්ති සංස්ථිති නියමය යෙදෙනවා. එසේ නොමැති නම් කාර්ය ශක්තිය මූලධර්මයට අදාළ ප්‍රකාශනය යෙදෙනවා. ඒ අනුව බොහෝ ගැටලු මේ සමීකරණ දෙක ආශ්‍රයෙන් පහසුවෙන් විසඳන්නට පුළුවන්.